Hello guys, video එක ස්ක්‍රෝල් කරන්න එපා. ඔයගොල්ලන්ට අද ගිව් එකක් කරන්න ඇවිල්ලා තියෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් මම ගිව් එක ගැන කියලා ඉන්නම් ඔයගොල්ලන්ට. ගිව් එක විදිහට මට හිතුණා ඔයගොල්ලන්ගෙන් එක්කෙනෙක්ට අලුතින් ආපු බූයා පාස් එක අරන් දෙන්න ඕනි කියලා. ගිව් අවේ එකට ජොයින් වෙන්න ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ පොඩිම පොඩි දෙයයි. මම ෆලෝ කරලා ඔයගොල්ලන්ගේ ID එක මට මැසේජ් එකක් දාන්න. එහෙම එවන අයකින් එක්කෙනෙක්ව තෝරලා මම එයාට අලුතින් ආලා තියෙන බූයා පාස් එක දාලා දෙනවා. හරි, ගිව් අවේ එකේ කතාව එච්චරයි. අද ඉතින් ඔයගොල්ලන්ට පේන්න ඇති මං ඇවිල්ලා තියෙන්නේ මේ කගුර බන්ඩල් එක ස්පින් කරන්න. ඔයගොල්ලන්ට මතක ඇති මට කලින් ටෝකන්ස් 150ක් ඉතුරු වුණා ගින්ටෝගේ බන්ඩල් එක ස්පින් කරපු පාර. ඉතින් මට ලොකු ඩයමන්ඩ්ස් ගාණක් යන්නේ නැහැ මේ බන්ඩල් එක ගන්න. මම ඉතින් ඒ වුණාට අර මම දාන යූෂුවල් ට්‍රික් එක දානවා බලනවා ඉතින් එන්නෙත් නැහැ. ස්පින් කරගෙන යමු. ඔයාලා මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් මම ඒකේ කියනවා ගින්ටම ඇනිමේ එකේ ඉන්න සුපර් ස්ට්‍රොං ඒලියන් ගර්ල් කෙනෙක් ගැන. එන්න එයා තමයි මෙන්න මේ කගුර කියලා කියන්නේ. ඔයාලා බලනවත් ඇති මම මේ මොකද මේ ෆීමේල් බන්ඩල් එකකට මෙච්චර ඩයමන්ඩ් ස්පෙන්ඩ් කරන්න කියලා. මේ බන්ඩල්ස් ගොඩක් වෙලාවට ලිමිටඩ් එඩිෂන් බන්ඩල් වගේ තමයි. මොකද ආයෙ ගොඩක් වෙලාවට කලබ් එකක් ගේම් එකේ රිටර්න් වෙන්නේ නැති නිසා. ඉතින් මට හිතුණා මේකත් ඇකවුන්ට් එකට අරන් දැම්මොත් හොඳයි කියලා. ස්පින් කරන් ගියා. හරි ඉතින් බන්ඩල් එක ආවෙත් නැහැ. අපි එක්ස්චේන්ජ් කරලාම ගමු බන්ඩල් එක. ඔයාලට ඉතින් ආයෙත් පාරක් මතක් කරන්න ඕනේ ගිව් එක පැත්තටත් සෙට් වෙන්න. නිකන් දෙන බුයා පාස් එකනේ. ට්‍රයි කරලා බලන්න. හරි එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.